හැමෝටම Perfect Start YouTube channel එකට අප ඔබ සාදරයෙන් යුතුව පිළිගන්නවා. ඉතින් අපගේ YouTube channel එක ආරම්භ කරලා තියෙන්නේ අතරම spoken English වලට ඇල්මක් දක්වන කෙනෙක්ට කතා කරන්න ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන කෙනෙක්ට ඔන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේක 100%ක්ම නොමිලේ ලබා දෙන පාඨමාලාවක් වගේම වසරක පාඨමාලාවක්. අපි lessons වලින් පටන් ගත්තොත් අද දවසේ පළමු lesson එක පටන් ගන්නවා. ඉතින් මේ වගේ lessons අපි ඉදිරිපත් කරනවා. ඉදිරියට සෑම lesson එකක්ම ඔයාලා සරලව තමයි අපි ලබා දෙලා තියෙන්නේ. ඉතින් මුල ඉඳලා පටන් ගත්තොත් ඔයාලා මේ මුල් lesson එකේ ඉඳලා ඉදිරියට යන විට ටික ටික ඔබට ඉංග්‍රීසි කතා කර ගැනීම හැකියාව උදා වෙනවා. නමුත් අපි විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඉංග්‍රීසි භාෂාව ඔබ ඉගෙන ගන්න නම් ඔබ ඉංග්‍රීසි භාෂාව කතා කරන්නට බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔබට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඉගෙන ගන්න නම් ඔබ නැවත නැවතත් අපි මේ ලබා දෙන දෙබස් කාණ්ඩ ඔබ සංවාදාත්මකව ඔබ සමගම හෝ නැත්නම් ඔබට ඔබගේ සහෝදරයෙක් හෝ සහෝදරියක් හෝ ඔබගේ හිතවතෙක් එක්ක ඔබට මේ දිවස් කාණ්ඩ නැවත නැවත කතා කිරීම තුළින් තමයි ඔබට ඉංග්‍රීසි කතා කිරීම හැකියාව උදා වෙන්නේ. ඉතින් ඔබ බිය යුතු නැහැ, ඔබ ලැජ්ජා යුතු නැහැ. මොකද ඉංග්‍රීසි කියන්නේ බය වෙන්න ඕනේ දෙයක් නෙවෙයි. ඉතින් මේක අපි ඔබට ලබා දෙන්නේ දෙබස් වශයෙන්. ඉතින් මේක සරල දෙබස් වශයෙන් තමයි පළවෙනි lesson එක පටන් ගන්න. ඒකයි අපි කිව්වේ මේ lessons නැවත නැවත ඔබ අධ්‍යයනය කරන්න. lessons නැවත නැවත බලන්න. ඒ වගේම මේ lessons හැම එකක්ම මුලින් ඉඳලා පාඩම් කළ යුතුයි. ඉතින් ඒක නිසා හරිම පහසු දෙයක් අපි ඔබට ලබා දෙන්නේ. ඉතින් වාක්‍ය ගත්තොත් 10ක් පමණ සමන්විත වෙනවා. දෙබස් කාණ්ඩ 5ක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔබට අද සූදානම් අපි මේ වාක්‍ය කාණ්ඩ 10 නැත්නම් දෙබස් 5 ඉදිරිපත් කරන්නට. How are you? I am fine. What is your name? My name is Tanuka. How old are you? I am 30 years old. Where do you live? I live in Colombo. What is your school? My school is Colombo Royal College. මෙන්න මේ වගේ වාක්‍ය කාණ්ඩ පහක් තමයි අපි ඔබට ඉදිරිපත් කරන්නේ. ඉතින් මේ වාක්‍ය කාණ්ඩ අපි ඉදිරිපත් කරාට පස්සේ මේ දෙබස් ඔබට ඉදිරිපත් කරාට පස්සේ මේ දෙබස් ඔබ තනියම පාඩම් කරන්න. ඔබට පුළුවන් ඔබගේ මිතුරෙකු ඉන්නවා නම් නැත්නම් ඔබගේ තවත් සහෝදරයෙක් හෝ සහෝදරියක් ඉන්නවා නම් ඒ නිවසේ ඉඳලා වුණත් ඔබට පුළුවන් මේ වාක්‍ය ශබ්ද නගා කියවන්න. ඉතින් මේ වාක්‍ය ශබ්ද නගා කියවීම තුළින් තමයි ඉංග්‍රීසි භාෂා කතනයේ හැකියාව වැඩි දියුණු කර ගන්නට ඔබට හැකියාව ලැබෙන්නේ. ඉතින් අපි නැවතත් අපේ දෙබස් කාණ්ඩ වෙත ගියොත් how are you? ඔයාට කොහොමද? I am fine. මම හොඳින් ඉන්නවා. What is your name? ඔයාගේ නම මොකක්ද? My name is Tanuka. How old are you? ඔයාට වයස කීයද? I am 30 years old. මට වයස අවුරුදු 30යි. Where do you live? ඔයා කොහේද ජීවත් වෙන්නේ? I live in Colombo. What is your school? ඔයාගේ පාසල මොකක්ද? My school is Colombo Royal College. මෙන්න මේ වගේ ඔයාට මේ වාක්‍ය ශබ්ද නගා උච්චාරණය කරන්න පුළුවන්. ඉතින් මේක ශබ්ද නගා උච්චාරණය කිරීම තුළින් ඔබට ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව වැඩි දියුණු කර ගන්න පුළුවන්. ඉතින් මේ සරලම වාක්‍ය පහක් අපි මුලදී ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් අපි මේ වාක්‍ය නැවත නැවත පාඩම් කරන්න, නැවත නැවත බලන්න, නැවත නැවත කියවන්න, ශබ්ද නගා කියවන්න කියලා අපි නැවත ඔබට මතක් කරනවා. ඉතින් මේ අපගේ YouTube channel එක ඔස්සේ අපි සූදානම් අපගේ ඊළඟ lesson එකෙන් ඔබ හමු වෙන්නට. ඉතින් අපි මතක් කරනවා ඊළඟ lesson එකට ඔබ යන්නට කලින් මේ වාක්‍ය කාණ්ඩ පහ ඔබ පාඩම් කරගෙන අපගේ ඊළඟ වීඩියෝ එකත් එක්ක හම් වෙන්න කියලා අප ඔබට මේ මතක් කරනවා.